මේ තියෙන්නේ මගේ පරණ ලයිසන් එක. මේක ඇත්තටම එක්ස්පයරි ඩේට් එකක් නැහැ. කොහොම හරි අලුත් ආණ්ඩුවෙන් දැන් මේ පරණ ඒ වලට මේ 2007 මේ 2027 මේ ඉවර වෙනවා කියලා දාලා තියෙනවා, එක්ස්පයර් වෙනවා කියලා. කොහොම හරි ඇත්තටම මේක පේන්නේ නෑ මගේ මේක. සෑහෙන පොලිසියෙන් කරදරයි මේක නිසා. ඒක නිසා මම ඉතින් මං අලුත් ලයිසන් එක ගත්තා මගේ. හැබැයි ඉතින් අර විනාඩි 7ක් කියලා කියන කතාව බොරු. පැය 4ක් විතර ගියා. මිනිස්සු පට්ට කට්ටක් කන්නේ මේ පැය 4 වන් ඩේ සර්විස් එක ගන්න. මේ මං හිතන්නේ ඊට වඩා පොඩ්ඩක් පහසු කරොත් හොඳයි. මොකද නැත්තම් ඉතින් මිනිස්සු ඩ්‍රයිවිං ලයිසන් ගන්න එකත් ඉස්සරහට නවතී. කොහොමද වාහනත් ගණන්නේ? අනුන්ගේ වාහන තමයි ඉතින් පදින්න වෙන්නේ. කොහොම හරි ඉතින් කමක් නෑ ඉතින්. මේවත් ඉතින් අත්‍යවශ්‍ය දේවල්නේ. බදුත් ගෙවනවා මේවත් ගෙවනවා. මේ වලට ගිය ගාන ඇහුවොත් ඒව පුදුමත් වෙයි. කමක් නෑ කමක් නෑ. අපි මේකේ ඉන්නම් කොහොම හරි අල්ලගෙන.